climate change එවනම් දේශගුණ වෙනස් වීම මේ දේශගුණ වෙනස් වීම ඇතිවීමට බලපාන්නා වූ හේතු සාධක පිළිබඳව අවධානය යොමු කිරීමේදී අපි කතා කරන දෙයක් තමයි හිරු ලප පිළිබඳව හිරු ලප එතකොට අද අපි අවධානය යොමු කරන්න හදන්නේ ගෝලීය දේශගුණ වෙනස් වීම ඇතිවීම හා මෙන්න මේ හිරුලප අතර ඇති සම්බන්ධය එවැන්න මේ හිරුලප තුලින් මේක කොහොමද සිද්ධ වෙන්නේ කියන කාරණේ පිළිබඳව තමයි. ඇත්තටම අපි දන්නවා සූර්යාගේ පිහිටීම ගැන සූර්යාගේ ස්ථානගතීන් පිළිබඳව weather and climate කියන පාඩම් වලින් විශේෂයෙන් කාලගුණය හා දේශගුණය කියන කොටස් වල අදාළව අපි ඉගෙනගෙන තියෙනවා. සූර්යා ස්ථානගත වෙන්නේ මෙන්න මෙහෙම අපි පෘථිවි ආදර්ශ වල ඇඳොත් මේ විදියට මේ පෘථිවිය සූර්යා ස්ථානගත වෙන්නේ මෙන්න මේ විදියට පෘථිවියේ සිට කිලෝමීටර් මිලියන 149.6ක් දුරින් කිලෝමීටර් මිලියන මෙන්න මෙච්චර දුරින් තමයි සූර්යා ස්ථානගත වෙලා ඉන්නේ පෘථිවියේ ඉඳලා මේ විදියට ස්ථානගත වන සූර්යාගේ තාපය උත්පාදනය වෙන්නේ හයිඩ්‍රජන් දහනය වෙලා හීලියම් බවට පත් වීම තුලින් මේ සූර්යා තුළ හයිඩ්‍රජන් දහනය වෙලා හීලියම් බවට පත් වීමෙන් සූර්යාගේ තාපය උත්පාදනය වෙනවා. අපි දන්නවා මේ තාපය තමයි හිරු කිරණ විදිහට අපේ මේ පෘථිවිය දෙසට කෙටි තරංග ආකාරයට ලැබීම සිද්ධ වෙන්නේ. මේ සූර්යාගේ උත්පාදන තාපය කෙටි තරංග විදිහට අපේ පෘථිවියට වැටෙනවා. මේ පෘථිවියට වැටෙනකොට ඒ වැටෙන සූර්යාලෝකයෙන් තමයි පෘථිවිය තාපවත් වෙන්නේ. ඒ වගේම බොහෝ භෞතික සංසිද්ධීන් සඳහා මානව ක්‍රියාකාරකම් සඳහා දායකත්වය ලැබෙන්නේ මෙන්න මේ විදිහට ලැබෙන සූර්ය කිරණ වලින්. ඒ වගේම මේ සූර්යාගේ මතුපිට උෂ්ණත්වය සෙල්සියස් අංශක 6000ක වගේ මට්ටමක තියෙද්දී සූර්යාගේ අභ්‍යන්තර උෂ්ණත්වය තියෙන්නේ සෙල්සියස් අංශක 11,5000ක. තාම වැඩි අගයක තියෙන්නේ. මෙතනදී හිරුලප ඇතිවීමේ ක්‍රියාවලිය ගැන මෙතන සම්බන්ධයක් තියෙනවා. අපි දන්නවා මේ සූර්යාගේ හයිඩ්‍රජන් දහනය වීම තුලින් හයිඩ්‍රජන් දහනය වෙලා හීලියම් බවට වීම තුලින් ඔය තාපය උත්පාදනය වෙනවා කියලා. සමහර තැන්වල සූර්යාගේ ස්වභාවිකවම මේ හයිඩ්‍රජන් ඒකරාශී වීම සිද්ධ වෙනවා. හයිඩ්‍රජන් එකතු වීම සිද්ධ වෙනවා. සූර්යා තුළ මේ හයිඩ්‍රජන් ඒකරාශී වීම ස්වභාවිකව සිද්ධ වෙද්දී ඊළඟට වෙන්නේ මොකද්ද? මේ ඒකරාශී වෙන හයිඩ්‍රජන් වේගයෙන් පුපුරලා යනවා. හයිඩ්‍රජන් පිපිරීම වේගවත් පිපිරීම මේ සූර්යා තුළ ඇති වෙනවා. සූර්යා තුළ වේගවත් පිපිරීම හට ගන්නවා. මේ පිපිරීම හට ගැනීමත් එක්ක අධික තාපයක් නිකුත් වෙනවා. මේ තාපය නිකුත් වෙන්නේ ගිනි දැල් විදියට මෙහෙම නිකුත් වෙනවා සූර්යාගේ ඉඳලා. සූර්යාගේ ඉඳලා ගිනි දැල් වගේ අර හයිඩ්‍රජන් පිපිරීම තුලින් උත්පාදනය වන මේ තාපය පිටට නිකුත් කරනවා සූර්යාගේ ප්‍රකාශ ගෝලයෙන් පිටතට ගිනි දැල් ආකාරයට තමයි මේව නිකුත් වෙන්නේ. මේක තාම ආශ්චර්යමත් ක්‍රියාවලියක්. හැබැයි මේ ක්‍රියාවලින් ඔබ දන්නවා කිසිසේත්ම පියවි ඇහැට අපිට බලා ගන්න විදියක් නැහැ. මේවා දුරේක්ෂ වලින් විතරයි නිරීක්ෂණය ප්‍රයෝජනය කළ යුතු වන්නේ. කොහොමත් සූර්යා දිහා අපි ඍජුව බැලීම අපේ ඇස් වලට අහිතකරයි. මේ අර උත්පාදනය වන අර ගිනි දැල් යන අර පිපිරීම තුලින් හට ගන්නා ගිනි දැල් මේ සූර්යාගේ ඉඳලා එළියට නිකුත් වෙනවා. මේ ක්‍රියාවලිය සිද්ධ වෙද්දී තමයි පෘථිවියේ උෂ්ණත්වයේ පවා වෙනස් වීම වලට භාජනය වෙන්නේ. එතකොට තව කාරණයක් මේ සූර්යාගේ මේ පිපිරීම හට ගැනීම යම්කිසි දවසක ඔය පිපිරීම හට ගැනීමත් එක්ක මහා විශාල වේගවත් පිපිරීමක් බවට ඕක අස්වාභාවිකව පත් වෙන්න පුළුවන්. විද්‍යාඥයෝ අනුතුරු අගවනවා යම්කිසි දවසකදී සූර්යාගේ අස්වාභාවික පිපිරීම හට ගැනීම මේ සූර්යාගේ පැවැත්මට තරදෙනයක් කියලා. සූර්යාගේ පැවැත්ම මේ සූර්යාගේ චර්යාව මේ ජීවිත කාලය ගැන අපි කතා කරොත් අපිට එළිය දෙන අපි මේ සෞර ග්‍රහ මණ්ඩලයටම ආලෝකය සපයන මේ සූර්යා
දැන් ගෙවමින් ඉන්නේ මැදිවිය. සූර්යයා ගෙවන්නේ මැදිවිය. අපිට ඉන්නේ මැදිවියේ ඉන්න සූර්යයේ. ඒ සූර්යයා තමයි අපිට ආලෝකය දෙන්නේ. හැබැයි යම්කිසි දවසක ඔය සූර්යාගේ තියෙන හයිඩ්‍රජන් ටික දහනය වෙලා ඉවර වෙන කාලයක් එනවා. ඒ ඉවර වෙන කාලෙදී මේ අපේ සෞරග්‍රහ මණ්ඩලය ඝන අඳුරේ ගිලිලා යනවා. අපේ සෞරග්‍රහ මණ්ඩලය සම්පූර්ණයෙන් අඳුරේ ගිලෙනවා. මේ අඳුරේ ගිලෙනවා කියලා කියන්නේ નિરાයාසයෙන්ම අපේ පෘථුවියේ තියෙන ජීවය නැති වෙලා යනවා. එහෙනම් මේ අපි සියලු දෙනාගේ අවසානය මේ සූර්යාගේ නිමියාමත් එක්ක සනිටුහන් වෙනවා. එනිසා සූර්යාගේ අභාවය කියලා කියන්නේ මේ අපි සියලු දෙනාගේම අවසානය කියන එක හොඳට මතක තියාගන්න. හැබැයි මෙහෙම කියපුවාම ටිකක් බය හිතෙන්න පුළුවන්. ඇයි සූර්යාට මොනවා හරි වුණොත් අපි ඉවරයි. නෑ සූර්යාට එහෙම මොනවත් වෙන්නේ නෑ. සූර්යා මේ මැදිවියේ හිටියට වසර කෝටි ගාණක් වසර කෝටි 500කට වඩා වැඩි කාලයක් සූර්යා මේ ගෙවන තමයි මැදිවියට ඇවිල්ලා තියෙන්නේ. එමනම් තව ඉදිරියටත් වසර කෝටි 460කට වඩා වැඩි කාලයක් මේ සූර්යාගේ පැවැත්ම තහවුරු වෙන බවට විද්‍යාඥයන් විශ්වාස කරනවා. එනිසා සූර්යා මැදිවියේ වුණත් මේක මනුස්ස ජීවිතය වගේ කාලයක් නෙමෙයි තියෙන්නේ. ඒ නිසා ඔබ බය වෙන්න එපා. බය වෙන්න උවමනාවක් නැහැ. සූර්යාට හානියක් සිද්ධ වෙන්නේ නැහැ. සූර්යාට හානියක් වෙනවා නම් හැබැයි ඔබටයි මටයි මේ අපි සියලු දෙනාටම මේක අදාළ වෙනවා. මෙන්න මේ ආකාරයට සූර්යාගේ මේ ආකාරයට හයිඩ්‍රජන් ඒකරාශී වීම ඒ වගේම සූර්යා තුළ හයිඩ්‍රජන් පිපිරීම ඒ තුලින් හටගන්න සුහිරු ලප පිළිබඳව මුලින්ම අදහස් ඉදිරිපත් කරලා තියෙන්නේ SM ස්වැබේ කියන පුද්ගලයා. SM ස්වැබේ කියන පුද්ගලයා තමයි හිරු ලප ඇතිවීම පිළිබඳව මුලින්ම කරුණු අනාවරණය කරන්න තියෙන්නේ. මෙයා කියනවා වසර 11කට සැරයක් මේ හිරු ලප ඇති වෙනවා කියලා. මේ සූර්යාගේ හටගන්න ලපයක් වසර 11ක් තරම් පවතිනවලු. මේ සූර්යාගේ මේ ලපය හටගෙන මේ හිරු කිරණ විදාරණය වුණාට පස්සේ ගිනි දැල් විදිහට එළියට ගියාට පස්සේ සාමාන්‍යයෙන් කළු පැහැට හුරු ස්වභාවයක් ඔය සූර්යා තුළ දිස්සෙනවා. ඒක තමයි හිරු ලපේ ලෙස අපි හඳුනාගන්නේ. මෙන්න මෙහෙම ඇතිවන හිරු ලපය වසර 11ක් පමණ පවතිනවා කියලා තමයි SM ස්වැබේ කියන්නේ. මේ සූර්යාගේ හිරු ලප ඇතිවීමෙන් අතරම ගෝලීය දේශගුණයට ඇතිවන බලපෑම මොනවද? ඒක තමයි විෂයානුබද්ධ කාරණේ වෙන්නේ. සූර්යාගේ ගිනිදැල් නිකුත් වීම ඒ වගේම හිරු ලප ඇතිවීම තුලින් පළවෙනි කාරණේ තමයි පෘථිවියේ උෂ්ණත්වය ඉහළ යනවා. පෘථිවියේ උෂ්ණත්වය යම් සැලකිය යුතු මට්ටමකින් ඉහළ යනවා. ඔබ දැනගත යුතුයි දශම ගානකින් සෙල්සියස් අංශක දශම ගානකින් උෂ්ණත්වයේ ඉහළ යාම අපිට ලොකු හානියක් සිදු කරන සංසිද්ධියක්. මේ සෙල්සියස් අංශක 5කින් 10කින් වැඩි වෙන්න ඕනේ නැහැ. දශම ගානක උෂ්ණත්වය වැඩි වෙනවා නම් ඒක ජෛවීය පැවැත්මට තරදිනයක් බොහෝ වෙලාවට වෙනවා. ඊළඟට උෂ්ණත්වයේ ඉහළ යාම ඊට පස්සේ මේ කාන්තාරීකරණය වගේ තියෙන ගැටලු වලින් සිදුවන්නා වූ බලපෑම ඉහළ යාම පෘථිවියේ උෂ්ණත්වය ඉහළ යාම හේතු කොටගෙන කාන්තාරීකරණය වගේ අර්බුද තවදුරටත් වර්ධනය වෙන්න පුළුවන්. කාන්තාරීකරණය වේගවත් වෙන්න පුළුවන්. කාන්තාරීකරණය වේගවත් වුණාම ඒ හරහා නිර්මාණය වන පරිසර අර්බුද වලට උත්තර හොයන්න සිද්ධ වෙනවා. එක පැත්තකින් පෘථිවියේ උෂ්ණත්වය ඉහළ යනවා. ඒකත් එක්කම කාන්තාරීකරණය වගේ පරිසර අර්බුද නිර්මාණය වෙනවා. ඊට අමතරව යුරෝපයේ වන කර්මාන්තයේ බලපෑම් එළවෙනවා. සාක වර්ධනය අඩාල වීම මේකට ප්‍රධාන හේතුවක්. පෘථිවි උෂ්ණත්වය ඉහළ යාමෙන් සාක වර්ධනය අඩාල වෙනවා. සාක වර්ධනය අඩාල වෙනවා කියලා කියන්නේ යුරෝපාකරයේ වැඩියෙන් සිදු කරන වන කර්මාන්තයට යම්කිසි ආකාරයකට මේක බලපෑම් එල්ල කරනවා. ඒකයි සාක වර්ධනය අඩපණ වීමෙන් මේ තත්ත්වය නිර්මාණය වෙන්නේ. සාක වර්ධනය අඩපණ වීම.
ඊළඟ කාරණේ තමයි මෙන්න මේ පෘථිවියේ ක්‍රියාවලිය තුල නම් පෘථිවියේ පැවැත්ම තුල කුසි අස්වැන්න අඩු වී යාමේ ක්‍රියාවලිය. මොකද පරිසර උෂ්ණත්වය ඉහළ යාමෙන් භෝගවල සිදුවන්නා වූ පරාගන ක්‍රියාවලිය බිඳ වැටෙනවා. භෝගවල සිදුවන පරාගන ක්‍රියාවලියට බලපෑම් එල්ල වෙනවා. පරාගන ක්‍රියාවලියට බලපෑම් එල්ල වෙනවා කියලා කියන්නේ යම් ප්‍රමාණයකට කුසි අස්වැන්න බිඳ වැටීමක් සිද්ධ වෙනවා. කුසි අස්වැන්න අඩු වීමක් සිද්ධ වෙනවා. ඊළඟ කාරණේ තමයි ජලජ පරිසර පද්ධතීන් විනාශ වීම. පෘථිවියේ උෂ්ණත්වය ඉහළ යාම නිසා ජලජ පරිසර පද්ධතිවල උෂ්ණත්වය වැඩි වෙනවා. ජලජ පරිසර පද්ධතිවල උෂ්ණත්වය වැඩි වුණා කියලා කියන්නේ ඒ පරිසර පද්ධතිවල පැවැත්මට තර්ජනයන් එල්ල වෙනවා. එතකොට ජලයෙන් ගැවසීගත් පරිසර පද්ධතිවල සාක සත්ත්ව විශේෂ විනාශ වී යාමෙන් මෙම පරිසර පද්ධතිවලට අහිතකර බලපෑම් එල්ල වෙනවා. මෙන්න මේ වගේ හිරු ලප ඇතිවීම තුලින් පෘථිවියේ පැවැත්මට සුවිශාල බලපෑමක් සිද්ධ වෙනවා. ඒ නිසාම අපි කියනවා ගෝලීය දේශගුණික වෙනස් වීමක් විදිහට මෙන්න මේ හිරු ලප ක්‍රියාවලිය හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම ඔබ මතක තියාගත යුතු තව කාරණයක් තමයි කිසිදු ආකාරයකට මානව මැදිහත් වීමකින් තොරව ඇතිවන සංසිද්ධියක් තමයි හිරු ලප කියලා කියන්නේ. සමහර ක්ලයිමේට් චේන්ජින් ඇති වෙන්න මානවයාගේ ක්‍රියාකාරීත්වය බලපානවා. ඒවා තීව්‍ර වීමට මානවයා දායක වෙනවා. හැබැයි ඔබ දන්නවා සූර්යාගේ ක්‍රියාවලියට අපිට කිසිදු ආකාරයකට මැදිහත් වෙන්න බෑ. සූර්යයා සහ අපි අතර සුවිශාල භෞතික දුරක් තියෙනවා. ඒ නිසා මානව මැදිහත් වීමකින් තොරව නිර්මාණය වන ගෝලීය දේශගුණික වෙනස් වීම වලට දායක වන සංසිද්ධියක් තමයි හිරු ලප කියලා කියන්නේ. හිරු ලප තුලින් ඇතිවන බලපෑම් සහ මේකේ ස්වභාවය පිළිබඳව ඔබට පැහැදිලි අවබෝධයක් ලැබෙන්නේ නැති. මේ වගේම භූගෝල විද්‍යාවට අදාළ ඒ වගේම විශ්වයේ පිළිබඳව තොරතුරු අපගේ GEO ගුරු කියන YouTube channel එක හරහා නිතර සාකච්ඡාවට භාජනය වෙනවා. ඒ නිසා ඔබට පුළුවන් අපගේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම රැඳිලා ඉන්න, ඔබ කමෙන්ට්ස් කරන්න, share කරන්න, ඊට පස්සේ නොමිලේම අපගේ තොරතුරු ඔබ වෙත ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා.